ආයුබෝවන්, අද දවසේ ලංකා ඇස්ට්‍රෝ හබ් YouTube චැනලය තුලින් වෘෂභ ලග්න හිමියන්ගේ ගති ලක්ෂණ පිළිබඳව විමසා බැලීමට සූදානම්. සිකුරු ග්‍රහයා වෘෂභ ලග්නයට අධිපති ග්‍රහයා වේ. වෘෂභ ලග්න හිමියන් තීරණ ගැනීමේදී බොහෝ විට ස්ථාවරව හා ප්‍රායෝගිකව සිතා බලා කටයුතු කරයි. එමෙන්ම තමාගත් තීරණය කිසි ලෙසකින්වත් වෙනස් කිරීමට කැමැති නොවන මොවුන් තරමක් ගුප්ත රහස් සිතුවිලි ඇති අය ලෙස සැලකයි. වෘෂභ ලග්න හිමියන්ගේ සිකුරු ලග්නාධිපති වන බැවින් අලංකාරයට, කලාත්මක බවට හා සැපවත් ජීවිතයකට ඉතාමත් ඇලුම් කරයි. එමෙන්ම මල් ආදිය වගා කිරීමට හා කෞතුක වස්තු වැනි දෑ එකතු කිරීමට මොවුන් ඉතාමත් රුචි වේ. තරමක් රාග අධික සිතුවිලි ඇති අය ලෙසද සැලකයි. අලංකාර ඇඳුම් පැළඳුම් හා බඩු බාහිර ආදියට දැඩි ඇල්මක් දක්වන මොවුන් ස්වභාව සෞන්දර්ය විඳීමටද ආශාවක් දක්වයි. වෘෂභ ලග්න හිමියන් තරමක් ආත්මාර්ථකාමී සිතුවිලි ඇති අය ලෙස සැලකයි. මොවුන් යම් කාර්යයක නිරත වීමට ප්‍රථම එහිදී තමාට ලැබෙන වාසි ප්‍රයෝජන පිළිබඳ ප්‍රථමයෙන් සිතා බලයි. මොවුන්ගේ ශාරීරික ලක්ෂණ පිළිබඳ අවධානය යොමු කිරීමේදී තරමක් උස මහත බෙල්ලක් සහිත පළල් නළල් තලයක් හිමි අය ලෙස මොවුන් සැලකිය හැක. වෘෂභ ලග්න හිමියන්ට අත්විඳීමට සිදුවිය හැකි රෝගාබාධ අතර ගල පටලය, මලබද්ධය, බෙල්ලේ වේදනා, උගුරේ වේදනා, සෙම් ගෙඩි වැනි තත්ත්වයන් දැක්විය හැකිය. එසේනම් තවත් සුවිශේෂී ලග්නයක විස්තර සමගින් නැවත මුණ ගැසෙමු. අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර අප හා සම්බන්ධ වන්න.